හරිද? හො තප්පරයක් ඉන්න. පුංචි වැඩක් කරන්න කියලා ලෑස්ති වෙන්නේ. ගස් ලැබු ගෙඩියක් තියෙනවා. ඔයාලට තියෙන්නේ මේකේ තියෙන ඇට ගාන යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරියට කමෙන්ට් දාලා තියෙන කෙනාට මෙන්න මේ තෑගි තුනෙන් කැමති එකක් ගන්න පුළුවන්. මේ තෑගි තුනෙන් කැමති එකක් ඔයාට මේ තෑගි තුනෙන් එකක් තමයි හම්බෙන්නේ, තුනම හම්බෙන්නේ නෑ. මේ තුනෙන් එකක් ගන්න පුළුවන්. මෙන්න මේ කියත ගන්නවා නම් කියත ගන්න පුළුවන්. ගේකට සෑහෙන්නම වටින භාණ්ඩයක් මේක. ඔයාට ඕනම රිටක් ගාගෙන පොල් ගෙඩියක්, කොස් ගෙඩියක්, එහෙමත් නැත්නම් තැඹිලි ගෙඩියක්, එහෙමත් නැත්නම් ඔයාලට ගහක් එහෙම කපා ගන්න තියෙනවා නම් අවශ්‍යම කරන භාණ්ඩයක්. ඔයාට මේක ඕන නම් මේක ඉල්ලන්න පුළුවන්. එහෙමත් නැත්නම් තියෙනවා තෙරපි ගන් එකක්. ඇඟේ පොටේ අමාරුව වේදනාව නැති කරගන්න නියම භාණ්ඩ මේක, මැෂින් එක. මේක මම දැන් ගලවලා පෙන්නන්නේ නෑ, මොකද මේ වෙලාව වීඩියෝ එක වෙලාව යන හින්දා. ඔයා අනිවාර්යෙන් මේ Facebook page, Facebook එකේ දැකලා ඇති මේ මැෂින් එක. මේ මැෂින් එක ඔයාට අවශ්‍ය නම් මේක ඉල්ලන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ගෙදර පොඩි අය ඉන්නවා නම් කෑලි 160ක් තියෙන මෙන්න මේ පාට පෙට්ටිය ගන්න පුළුවන්. මේකේ තියෙනවා කෑලි 160ක්. දරුවෙක්ට උවමනා කරන හැම දෙයක්ම මේක ඇතුලේ තියෙනවා. පැටික් නම් එක තියෙනවා, පාට පැන්සල් තියෙනවා, චෝක් තියෙනවා, මකණි තියෙනවා, කටර් එක තියෙනවා, කෑලි 160ක් තියෙනවා. ඔයාලට කැමති නම් මේක දරුවෝ ඉන්න කෙනෙක් නම් මේ ජයග්‍රහණය කරන්නේ, එයාට මෙන්න මේක ගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ යටින් කමෙන්ට් එකක් දාන්න මේකේ තියෙන ඇට ගානයි ඔයාලට අවශ්‍ය මේ තුනෙන් මොකද්ද කියලා. මේකට දාන්න පාට පෙට්ටියක් කියලා, මේකට දාන්න තෙරපි ගන්න තෙරපි මැෂින් එකක් කියලා, මේකට දාන්න කියත කියලා. ඔයාලට මේ තුනෙන් කැමති එක කැමති නමකුයි මේකේ තියෙන ඇට ගානකුයි යටින් කමෙන්ට් එකක් දාන්න, අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ෂෙයා කරන්න පුළුවන් කට්ටිය විතරක් ෂෙයා කරන්න. මොකද මං ෂෙයා කරන්න කියලා බල කරන්නේ නෑ. මොකද හැමෝම කැමති නෑනේ ෂෙයා කරන්න. ඒ හින්දා හැබැයි ඔයාලා ෂෙයා කරන්නේ, ෂෙයා කරොත් ඒක මට කරන ලොකු උදව්වක්. පුළුවන් නම් මේ වීඩියෝ එක පුළුවන් හැමෝම ෂෙයා කරන්න, තව කෙනෙක්ට බලන්න. ස්තුතියි හැමෝටම. සුබ දවසක් ඔයාලා ඔක්කොටම. හෙට වීඩියෝ එකෙන් අනිවාර්යෙන් මේක ඔයාලට පේන්නම කපලා ඔයාලගේ ඉස්සරහා පිටම ඇට ටික ගණන් කරනවා. කිසිම හොරක් බොරුවක් කරන්නේ නැතුව ඔයාලට පේන්නම මේක ඇට ටික ගණන් කරලා ඔයා දාලා තියෙන ගානට මේකේ තියෙන ගාන ගැලපෙනවා නම් ඔයාට අනිවාර්යෙන් මේ තුනෙන් එකක් ලැබෙනවා. සඳුදා උදේ වෙනකොට කුරියර් එකට දානවා. ඔයාගේ විස්තර ටික අරගෙන දැම්ම කමෙන්ට් එකක් දාන්න, වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. සුබ දවසක්, බුදු සරණයි ඔයාලා ඔක්කොටම..